ඔපේ වත්තට එන කපුට කළු වැඩිනේ. මං මේ ගාන්නේ ෆෙයාර් ඇන්ඩ් ලව්ලි. සතියක් ගාද්දි මුත් සුදු කොබෙයියෙක් වගේ ඉඳී. පට්ට ගණන්නේ. ඔතින් මං සම්බෝලෙට සබන් ටිකක් දැම්මා. මේකේ ගහලා තියෙන දේහි ගෙඩි 100ක බලය තියෙනවා කියලා. දැන් එම්බුල සැපට තියෙයි. ඕ වැරදි මැසේජ් එකක් ගියානේ. මං මේ රබර් කෑල්ලෙන් මැකුවා මැකුවා ඒත් මැකෙන්නේ නෑනේ. හොඳටම පැන්සල් පාට වැදිලාද මන්දා. ඉවර වුණාට බය වෙන්න දෙයක් නෑ. මං YouTube එකෙන් ගිනි ගොඩක් දාලා ෆෝන් එක උඩින් වතුර එක තිබ්බා. දැන් උණු වෙයි. ඇඳුම් ගත්තම හිරයිනේ. ඒකයි මං මේ ෆෝන් එක උඩින්ම ටේප් එක තියලා ඉඳේ සයිස් එක මැනලා බලන්නේ. ෂුවර් නෑ ඇන්ඩේ. ඕ කම්පියුටර් එකට වෛරස් ගිහිල්ලලු. මට බෝ වෙයිස් කියලා. බයේ මං ස්ක්‍රීන් එකට මාස්ක් එකක් දැම්මා. දැන් බය නැතුව චැට් කරන්න පුළුවන්. අන්තිමනේ ඩේටා ඉවර වෙගෙන එන්නේ. මං එක ඇහැක් වහගෙන වීඩියෝ බලනවා. එතකොට යන්නේ ඩේටා භාගයයිනේ..